උසස් පෙළට ජෙනරල් ඉංග්‍රීසි. ආදරණීය දරුවෝ, ඔබ සාමාන්‍ය පෙළ සමත් වෙලා උසස් පෙළ කරන්න මොනම විෂය ධාරාවකින් තෝරගත්තත් ඔබ අනිවාර්යයෙන්ම කළ යුතු විෂය තමයි ජෙනරල් ඉංග්‍රීසි කියන්නේ. ගොඩක් දරුවෝ හිතන්නේ ප්‍රධාන විෂයන් තුන ගැන විතරයි. නමුත් දරුවනේ, මේ ජෙනරල් ඉංග්‍රීසි කියන විෂය හැදෑරීම තුළ ඔබට විශාල වටිනාකමක් ලැබෙනවා. ඒ වගේම තමයි උසස් පෙළ විභාගයට ජෙනරල් ඉංග්‍රීසි කියලා වෙනම විෂය නිර්දේශයක් තියෙනවා, වෙනම ටෙක්ස්ට් බුක් එකක් තියෙනවා. දරුවෝ, ඔබ උසස් පෙළ සමත් වෙලා විශ්වවිද්‍යාල ප්‍රවේශය ලැබලා ඔබට තෝරගන්න තියෙන පාඨමාලා අතර විශේෂ තැනක් හිමි වෙනවා ජෙනරල් ඉංග්‍රීසි වලට තියෙන සාමාර්ථය අනුව. එහෙම යම් හෙයකින් ඔබට විශ්වවිද්‍යාල ප්‍රවේශය ලබන්න බැරි වුණොත් අපිට මේ බාහිර සමාජය තුළ ඔබට විද්‍යාපීඨයට අයදුම් කරන්න, ඒ වගේම විශේෂ පාඨමාලා හදාරන්න ඔබට විශේෂ වරප්‍රසාද හිමි වෙනවා ජෙනරල් ඉංග්‍රීසි වලට ඔබ ලබලා තියෙන සාමාර්ථය අනුව. ඉතින් මේ උසස් පෙළට ප්‍රධාන විෂයන් තුන වගේම ජෙනරල් ඉංග්‍රීසි විෂය හැදෑරීම තුළ ඔබට අනාගතේ විශාල වටිනාකමක් ලැබෙනවා. ඉතින් දරුවනේ, අපි ආරම්භ කරනවා උසස් පෙළ හදාරන දරුවන් වෙනුවෙන් ජෙනරල් ඉංග්‍රීසි පාඨමාලාවක්. මේ ජෙනරල් ඉංග්‍රීසි පාඨමාලාව ෆිසිකල් ප්‍රධාන නගර හතරක, ලංකාවේ ප්‍රධාන නගර හතරක පැවැත්වෙනවා. ඒ වගේම අපි ලංකාවේ ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන් විදිහට ඔන්ලයින් Zoom තාක්ෂණය ඔස්සේ ජෙනරල් ඉංග්‍රීසි පාඨමාලාවක් ආරම්භ වෙනවා. ඉතින් අපි ආරාධනා කරනවා ඕගොල්ලන්ට අපේ මේ උසස් පෙළ ජෙනරල් ඉංග්‍රීසි පන්තියත් එක්ක එකතු වෙලා ඒ ප්‍රධාන විෂයන් තුනට විශිෂ්ට ප්‍රතිඵලයක් ගන්න අතරෙම මේ ඉංග්‍රීසි විෂයත් හදාගෙන ඔබේ අනාගතයට යන්න කියලා. ඒ වගේම ඔබ විශ්වවිද්‍යාල ප්‍රවේශය ලැබුවාම ඔබට ඉංග්‍රීසි මාධ්‍යයෙන් අධ්‍යාපනය හදාරන්න වෙනවා. එතකොට දරුවෝ ඔබට ඉංග්‍රීසි දැනුම කියන එක අනිවාර්යයෙන්ම ඕන වෙනවා. මේ උසස් පෙළත් එක්ක ජෙනරල් ඉංග්‍රීසි කියන විෂය ඇතුළත් කරලා තියෙන්නේ ඔබව සමාජගත වෙනකොට හොඳ ශක්තිමත් පුරවැසියෙක් විදිහට සමාජයට ඉදිරිපත් කරන්න. ඉතින් අපි ආරාධනා කරනවා අපේ ජෙනරල් ඉංග්‍රීසි පාඨමාලාවත් එක්ක එකතු වෙන්න. ඔබට ඔන්ලයින් තාක්ෂණය ඔස්සේ එහෙම නැත්නම් අපේ ෆිසිකල් පාඨමාලාවක් ඔස්සේ මේ පාඨමාලාව හදාරන්න පුළුවන්. ඒ අපිත් එක්ක අපේ පාඨමාලාවත් එක්ක එකතු වෙන්න කියලා අපි ඔයාලට ආරාධනා කරනවා. 2028 උසස් පෙළ කරන දරුවන්ට වගේම 2027 උසස් පෙළ විභාගයට පෙනී සිටින දරුවන්ටත් මේ පාඨමාලාවත් එක්ක එකතු වෙලා ජෙනරල් ඉංග්‍රීසි විෂයට විශිෂ්ට සාමාර්ථයක් ගන්න පුළුවන්. අපි ආරාධනා කරනවා අපේ පාඨමාලාවත් එක්ක එකතු වෙන්න කියලා.